11යි 11 කියන සංඛ්‍යානුක්‍රමය විශ්වයේ ශක්තිමත් සංකේතයක් විදිහට සැලකෙනවා. ගොඩක් අය විශ්වාස කරනවා 11යි 11 දැකීම විශ්වයේ ඉගැන්වීමක්, අවදානයක්, එහෙමත් නැත්නම් නව ආරම්භයකට කැඳවීමක් බව. 11 කියලා කියන්නේ ආත්මීය අවබෝධය සහ නව ආලෝකය නියෝජනය කරන සංඛ්‍යාවක්. 11යි 11 කියන්නේ ඔබේ සිත, වචන සහ අදහස් විශ්ව ශක්තියට ඍණාත්මකව හෝ ධනාත්මකව සම්බන්ධ වෙන මොහොතක් විදිහට සැලකෙනවා. ඒ නිසා 11යි 11 දිනය ඔබේ සිත කැමති දේවල් සිතන්න, නව ඉලක්ක තීරණය කරන්න සහ විශ්වය සමග සමාජගත වීමට සුදුසු වෙලාවක් විදිහට සැලකෙනවා. ඒ කියන්නේ අද 11යි 11 විශ්වයේ දොරටු විවෘත වෙන දිනයක්. ඔබේ සිතේ තියෙන අදහස, සිහිනය, කැමැත්ත අද විශ්ව ශක්තියත් එක්ක සම්බන්ධ වෙනවා. ඔබ සිතන දේ අද විශේෂයෙන්ම විශ්වය අහනවා. ඒ නිසා අද දවසේදීවත් ධනාත්මකව හිතන්න, ආදරය සහ විශ්වාසය රඳවා ගන්න ඔබට අද නව ආරම්භයක් ලැබෙන්න පුළුවන්..